Hello, මගේ නම Ashani Yapa. මම registered migration agent කෙනෙක් Sirus migration ආයතනයේ. අද දවසේ මම කතා කරන්නේ sponsored temporary parent visa subclass 870 කියන visa එක ගැන. ගොඩක් අපේ මෙහි settle වෙලා ඉන්න ලංකාවේ අය මගෙන් මේ visa එක ගැන විස්තර අහනවා ඒගොල්ලන්ගේ parents ලට. ඉතින් අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නම් ස්පොන්සර් කෙනෙක් වෙන්න මේ වීසා එක ඇප්ලයි කරන්න නම් ඇප්ලිකන්ට් කෙනෙක් වගේම ස්පොන්සර් කෙනෙකුත් ඉන්න ඕනේ. එතකොට ස්පොන්සර් කෙනෙක් වෙන්න ඔයාලට මොනවද තියෙන්න ඕනේ දේවල්, ඒ වගේම ඇප්ලිකන්ට්ගෙන් අපිට මොනවද අවශ්‍ය කරන දේවල් වීසා එකට සහ මම මේ වීසා එක කම්පෙයාර් කරන්නම් අපේ පේරන්ට්ස්ලට අවైలබල් තියෙන අනිත් වීසාස් එක්ක. විසිටර් වීසාස්, ඒ වගේම contributory parent visas, normal parent visas, age parent visa අපි compare කරලා බලමු මොකද්ද තියෙන වෙනස්කම. ඇයි subclass 870 කියන visa එක අපේ parents ලට වැදගත් වෙන්නේ කියලා. මේ temporary parent visa එක එක්කෝ අවුරුදු 3කට එහෙම නැත්නම් අවුරුදු 5කට කියන කාලයකට අපිට ඉස්සෙල්ලා apply කරන්න පුළුවන්. අවුරුදු 5කට අපි apply කරනවා නම් $10,000ක් අපි pay කරන්න ඕනේ මේ visa එක ගන්න. අවුරුදු 3කට අපි apply කරනවා නම් $5,000ක් අපි pay කරන්න ඕනේ visa එකට. එතකොට අපි අවුරුදු 5කට මේ visa එක ගත්තොත් අපිට තව එක සැරයක් visa එක extend කරලා parents ලට අවුරුදු 10ක් යනකම් ඕස්ට්‍රේලියාවල ඉන්න පුළුවන්. එතකොට අවුරුදු 3කට ගත්තොත් ඒක තව දෙසරයක් ඒගොල්ලන්ට extend කරලා අවුරුදු 9ක් යනකම් ඕස්ට්‍රේලියාවල ඉන්න පුළුවන්. එකම වෙනස තමයි මේ වීසා එකෙන් ඕස්ට්‍රේලියාවල පේරන්ට්ස්ලට ඉන්න පුළුවන් කාලය උපරිමයෙන් අවුරුදු 10ක්. පේරන්ට් වීසා එකක් හෝල්ඩ් කරලා පේරන්ට් කෙනෙකුට ඕන තරම් වතාවක් ඕස්ට්‍රේලියාවේ ඉඳලා ලංකාවට හෝ අනිත් රටවල් වලට travel කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ වීසා එකේ travel restrictions මොකුත් නැහැ. හැබැයි 870 කියන parent visa එක තියෙන parent කෙනෙකුට legally ඕස්ට්‍රේලියාවල job එකක් කරන්නවත් කිසිම work right එකක් නැහැ. එතකොට ඒක තමයි එක drawback එකක් 870 කියන visa එකේ තියෙන. මේක හරියට අවුරුදු 3ක හෝ 5ක හෝ 10ක කාලයකට හම්බෙන දිග visitor visa එකක් වගේ. ඊළඟට මම කතා කරන්නම් ස්පොන්සර් කෙනෙක් වෙන්න 870 visa එකට ඕගලන්ට තියෙන්න ඕනේ eligibility criteria එක මොකක්ද කියලා. මේ visa එකේ හොඳම දේ තමයි අපේ normal parent visa වල contributory parent visa or normal other parent visa වල අපිට balance of family test කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ eligible children ලගෙන් at least 50% වත් Australian permanent resident කෙනෙක් හරි citizen කෙනෙක් හරි වෙලා තියෙන්න ඕනේ ඒ parent visa එකට eligible වෙන්න නම්. හැබැයි 870 visa එකේ balance of family test කියලා එකක් නැහැ. උදාහරණයක් විදිහට ගත්තොත් එක ෆැමිලි එක සිබ්ලින්ග්ස්ලා 5 දෙනෙක් හිටියා වුණත් එක්කෙනෙක් ඕස්ට්‍රේලියාවල ඉන්නවා නම් සිටිසන් කෙනෙක් හරි පර්මනන්ට් රෙසිඩන්ට් කෙනෙක් හරි වෙලා ඒ පේරන්ට් පුළුවන් 870 කියන වීසා එකට ඇප්ලයි කරන්න. ඊට අමතරව ස්පොන්සර් අවුරුදු 18ට වඩා වැඩි වෙන්න ඕනේ. ඉන්කම් ටෙස්ට් එක පාස් වෙලා තියෙන්න ඕනේ. ඉන්කම් ටෙස්ට් එක කියන්නේ අන්තිම ෆයිනෑන්ෂල් ඉයර් එකේ ඉන්කම් එක $83,454.80 තියෙන්න ඕනේ. බැරි වෙලාවත් ඕගලන්ගේ තනි ඉන්කම් එක ඒ ප්‍රමාණය නැත්නම් ඔයාලට පුළුවන් ඊළඟට බලන්න ඔයාලගේ පාර්ට්නර් එක්ක මැරිඩ් නම් ඔයාලගේ පාර්ට්නර් එක්ක කම්බයින් කරලා ඉන්කම් එක ඒ ප්‍රමාණය හදන්න පුළුවන්ද කියලා. එහෙමත් නැත්නම් තව සිබ්ලින් කෙනෙක් ඉන්නවා නම් පේරන්ට්ව ස්පොන්සර් කරන්න පුළුවන්. ඒ දෙන්නට එකතු වෙලා පුළුවන් මේ ඉන්කම් ප්‍රමාණය හදාගන්න. හැබැයි ඒ ෆුල් ඉන්කම් එකෙන් 50% වත් එක්කෙනෙක්ගේ ඉන්කම් එක තියෙන්න ඕනේ. ඊට අමතරව ඔයගලන්ට ඕස්ට්‍රේලියන් ගවර්න්මන්ට් එකට මොකුත් debts තියෙන්න බෑ. තවත් ඔයාලා මීට කලින් ස්පොන්සර්ඩ් වීසා කරලා තියෙනවා නම් 600 family sponsored visa හරි එහෙම නැත්නම් parent visa එකක් හරි කරලා තියෙනවා නම් ඒ sponsorship obligations ඔයාලා හරියටම meet වෙලා තියෙන්න ඕනේ. එතකොට ඒ requirements ටික ඔයගලන්ට තියෙනවා නම් ඔයාලට පුළුවන් ස්පොන්සර්ෂිප් එකකට ඇප්ලයි කරන්න 870 වීසා එකට ඔයගලන්ගේ පේරන්ට්ස්ලට. පේරන්ට් වීසා එකකට පේරන්ට් කෙනෙක් විදිහට තියෙන්න අවශ්‍ය දේවල් තමයි ඒගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ හෙල්ත් ටෙස්ට් එක පාස් වෙන්න. ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් හෝල්ඩ් කරන්න ඕනේ. ඒ වගේම ස්පොන්සර්ගේ බයොලොජිකල් පේරන්ට්ස්ලා එහෙම නැත්නම් ඇඩොප්ටිව් පේරන්ට්ස්ලා වෙන්න ඕනේ.
ideally parent ඔස්ට්‍රේලියාවේ නෙමෙයි ලංකාවේ හරි වෙන රටක හරි ඉන්න ඕනේ වීසා එක ලොජ් කරන වෙලාවේදී. හැබැයි මේ දවස්වල COVID-19 සිටුේෂන් එකත් එක්ක සමහර වෙලාවට අපිට පුළුවන් වේව එකක් අරගෙන ඔයගලගේ පේරන්ට්ස්ලා ඔස්ට්‍රේලියාවේ නම් මේ වෙලාවේ ඉන්නේ 600 වීසා එකක විසිටර් වීසා එකක අපිට පුළුවන් සමහර වෙලාවට 870 කියන වීසා එක ඔස්ට්‍රේලියාවේදී ලොජ් කරන්න. දැන් අපි බලමු 870 temporary වීසා එකකයි විසිටර් වීසා එකකයි සහ permanent contributory parent වීසා එකකයි තියෙන වෙනස. permanent contributory parent වීසා එකක් grant වෙන්න යන කාලය අවුරුදු 3මාරක් 4ක් විතර මේ දවස්වල. හැබැයි 870 temporary sponsored parent වීසා එක grant වෙන්න මාස 3ක 4ක කාලයක් වගේ තමයි යන්නේ. ඒ වුණාට 870 වීසා එකේදී parents ට work rights නැහැ. ඒ වගේම Medicare benefits හම්බ වෙන්නේත් නැහැ. හැබැයි permanent parent වීසා එකක් grant වුණාට පස්සේ grant වෙච්ච දවසේ ඉඳලා එයා permanent resident කෙනෙක් Medicare benefits හම්බ වෙනවා, work rights තියෙනවා. ඒ වගේ benefits permanent වීසා එකේදී ලැබෙනවා. 870 වීසා එකක ඔස්ට්‍රේලියාවේ හිටියා කියලා කවදාවත් එතනින් සිටිසන්ෂිප් එකකටවත් permanent වීසා එකකටවත් යන්න chance එකක් නැහැ. ඔයාලා 870 වීසා එක ආපහු renew කරනවා නම් ආයේ මුල ඉඳලා application process එක through යන්න ඕනේ. payments ඔක්කොම කරන්න ඕනේ. ඒ වගේම health test එක pass වෙන්න ඕනේ. එතකොට parent කෙනෙක් පළවෙනි parent වීසා එකෙන් පස්සේ දෙවෙනි parent වීසා එක apply කරන්න යනකොට ආපහු ලංකාවට හරි වෙනත් රටකට හරි ගිහිල්ලා වීසා එක ලොජ් කරලා health test එක කරද්දී ඒගොල්ලන් ඒ test එක pass වෙන්න බැරි වුණොත් එතකොට දෙවෙනි වතාවට ඒගොල්ලන්ට 870 කියන වීසා එක ගන්න බැරි වෙනවා. 870 වීසා එක අපි විසිටර් වීසා එකක් එක්ක කම්පෙයාර් කරොත් ගොඩාක් අපේ අයට තියෙන ප්‍රශ්නයක් තමයි 600 විසිටර් වීසා එක grant වෙනවා ගොඩක් වෙලාවට අවුරුදු 3කට. හැබැයි අවුරුදු 3න් මාස 12ක් තමයි එක සැරේට ඔස්ට්‍රේලියාවේ ඉන්න පුළුවන්. එතකොට ඒගොල්ලන් මාස 6ක් ගිහිල්ලා ලංකාවේ හරි වෙන රටක හරි ඉඳලා එන්න ඕනේ. හැබැයි 870 වීසා එකේ එහෙම රික්වයර්මන්ට් එකක් නැහැ. ඕගලන්ට වීසා එක grant වෙන අවුරුදු 3 හෝ 5 ඒ කාලේ ඕගලන්ට ඕන තරම් යන්න එන්න පුළුවන් ලංකාවේ ඔස්ට්‍රේලියාවේ. ඒ වගේම ඔයාලට එක දිගටම ඔස්ට්‍රේලියාවේ ඉන්නත් පුළුවන්. ඉතින් ඔයාලගේ සිටුේෂන් එක අනුව මයිග්‍රේෂන් ඒජන්ට් කෙනෙක්ට කතා කරලා බලන්න ඔයාලගේ ෆැමිලි එකට වඩාත් ගැළපෙන වීසා එක මොකද්ද? contributory parent වීසාද, temporary parent වීසාද, එහෙම නැත්නම් විසිටර් වීසා එකක්ද කියලා ඔයාලගේ parents ලව ඔස්ට්‍රේලියාවට ගෙනල්ලා ඔයාලත් එක්ක තියාගන්න. ඔයාලට තව වැඩිදුර විස්තර මොන හරි අවශ්‍ය නම් මාව contact කරනවා නම් මේ තියෙන numbers වලට හරි email address වලට හරි මාව contact කරන්න. මම ඔයාලට ඕන වෙලාවක advice දෙන්නම්. Thank you.